අද මම දරුවන්ට මුලින්ම කියලා දෙන්න යන්නේ අක්ෂර මාලාවේ දෙමළ අක්ෂර මාලාවේ මුලින්ම අපි ඉගෙන ගන්න ඕනේ අක්ෂරය තමයි උයිරෙළුතුක්කල් කියන. උයිරෙළුතුක්කල් කියන ස්වර අක්ෂරය. දැන් ඕන භාෂාව අපි ස්වර අක්ෂරයක් අනිවාර්යෙන් ඉගෙන ගන්න ඕනේනේ. ඒ වාගේ දෙමළ භාෂාවෙන් අපි මුලින්ම ඉගෙන ගන්න ඕනේ අක්ෂරය තමයි මේ උයිරෙළුතුක්කල් කියන ස්වර අක්ෂරය. මේක ප්‍රධාන අක්ෂරය. මේ අක්ෂරයෙන් තමයි අපි මේ පිල්ලම් සහිත අක්ෂර ඉගෙන ගන්න පුළුවන්. ස්වර අක්ෂර 12ක් තියෙනවා. ඒ 12ම ශබ්ද අනුකූලව තමයි අපි පිල්ලම් අක්ෂරය ඉගෙන ගන්න. එහෙනම් අපි දැන් ස්වර අක්ෂර 12ම බලමුද? මුලින්ම මේක ආ මේක සිංහලෙන් අයන. දෙවෙනි අක්ෂර තමා ආ මේක ආ. තුන්වෙනි අක්ෂර තමා ඊ ඊ. හතර ඊ. පහ ඌ. හය ඌ. හත ඒ. අපි හත මෙහෙ කරමු. හත ඒ ඒ අට ඒ නවය අයි 10 ඔ 11 ඕ 12 අව්. දැන් බලන්න දෙමළ භාෂාවේ උයිරෙළුතුක්කල් ස්වර කීයක් තියෙනවද? 12ක් තියෙනවා. ඒ 12න් තමයි මේ අකුරු ටික. අ ආ ඉ ී උ ඌ එ ඒ අයි ඔ ඕ ඖ. මේ අකුරු 12න් තමයි අපි කියන්නේ ස්වර අක්ෂර කියලා. උයිර් එළුතුක්කල් 12ක් තියෙනවා. මේ 12ම අපි ආ ඉගෙනගෙන ඊ ලියන්න බැහැ. අපි පිළිවෙලටම මේ 12ම ඉගෙන ගන්න ඕනේ. හරි, මේක තමයි පිළිවෙල. අපිට මුලට ආ ලියලා ඊට පස්සේ අව් ලියන්න බෑ දෙවෙනි එකට. අගට ආ ලියන්න බෑ, මුලට අව් ලියන්න බෑ. මේ පිළිවෙලටම තමයි අපි මේ උයිරෙළුතුක්කල් අක්ෂර 12ම අපි ඉගෙන ගන්න ඕනේ. මෙතනින් තව විශේෂත්වයක් තියෙනවා. මේ අක්ෂර උයිරෙළුතුක්කල් අක්ෂර මාලාවේ තියෙන විශේෂ දෙයක් තමා අපි කෙටි ස්වර අක්ෂරය දීර්ඝ ස්වර අක්ෂරය කියලා දෙකට වෙන් කරන්න පුළුවන්. හරිද? දැන් මෙතනින් බලන්න, මෙතනින් දැන් මෙතන අ ඉ උ ඒ ඔ කියන කෙටි ශබ්දය, කෙටි ස්වර අක්ෂරය, කෙටි පිල්ලම් අක්ෂරය මේකෙන් තමයි හැදෙන්නේ. හරිද? අනිත් එක තමයි මේක. ආ ඊ ඌ ඒ අයි ඕ ඖ. මේක දීර්ඝ ස්වර අක්ෂරය. එහෙනම් කෙටි එකට කියන්නේ අපි කුරිල් කියලා. කුරිල්. කුරිල්. කුරිල් අක්ෂරය. හරිද? එහෙනම් මේ කෙටි අක්ෂර කුරිල් අපි බලමු. කුරිල් මෙතන කුරිල් අක්ෂර කීයක් තියෙනවද? අ ඊ උ ඒ ඔ. හරි? එහෙනම් මෙතන අක්ෂර කීයක් තියෙනවද? පහක්.. හරි. එහෙනම් දීර්ඝ අක්ෂරයට අපි කියන්නේ නෙඩිල්. නෙඩිල්. එහෙනම් නෙඩිල් කියනකොට මොනද අක්ෂර මෙතන අපිට බලන්න පුළුවන්? ආ, ඊ, උ, ඒ, අයි, ඕ, ඖ. එහෙනම් මෙතන කීයක් තියෙනවද අක්ෂරය? කීයක් තියෙනවද? හතක්. එහෙනම් මේ දෙකම එකතු කරාම තමා අපිට උයිරල සෙකල් 12ක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි අද ඉගෙන ගත්තා දෙමළ භාෂාවේ තියෙන ප්‍රධාන අක්ෂරය මොනවද? උයිර් එഴുത്തുക്കൾ. දෙමළ භාෂාවේ ප්‍රධාන අක්ෂරයක් තමයි උයිර් එഴുത്തുക്കൾ. 12යි. ඒ 12ම තමයි අපි අද ඉගෙන ගත්තේ. අ ආ, ඉ ඊ, උ ඌ, එ ඒ, අයි, ඔ ඕ, ඖ. ඒක දෙකට වෙන් කරන්න පුළුවන්. කුරිල් කියන කෙටි ස්වර අක්ෂරය, නෙඩිල් කියන දීර්ඝ ස්වර අක්ෂරය. කෙටි ස්වර අක්ෂරය තමයි පහක් කියන්නේ. අ ආ, අ ඉ උ එ ඕ පහයි. නෙඩිල් ආ ඊ ඌ ඒ හයි ඕ හතක්. එහෙනම් අද දරුවන්ට හා සියලු දෙනාටම දෙමළ අක්ෂර මාලාවේ උයිර දෙක 12ම ඉගෙන ගත්තනේ. අනිත් වීඩියෝ එකේ අපි මෙයි එഴുത്തുക്കൾ ව්‍යංජන අක්ෂරය 18ම ඉගෙන ගමු..